ආයිබෝන්. අද දවස් ඉතාම සුවිශේෂී වගේ මේ වැඩසටහන කරන්න පළමුවෙන්ම මම ඔබට කියන්න කැමතියි. මේ ඉන්නේ ඒ සුවිශේෂී භූමියට යන්න නියමිත වනාන්තරයේ මැද. අපි දැනටම කිලෝමීටර් 3ක් විතර මේ ගමන ඇවිල්ලා ඉවරයි. ඔබට මේ කැමරා කාචි ඉදිරියේ මම පමණක් පෙනුනට මේ ගමන අපිත් එක්ක යන පිරිසක් ඉන්නවා. ඒ අතර මේ ස්ථානය පිළිබඳව අපට තොරතුරු ගෙන ආපු පුද්ගලයා තමයි සමන්. ඒත් එක්කම ඉන්දික, ජනක, ජයන්ත, ඒ වගේම සුදු අයියා කියලා හඳුන්වන සරත් මහත්මයාත් අපිත් එක්ක මේ ගමනේ ඉන්නවා. සරත් මහත්මයා තමයි මෑත කාලීනව මේ ස්ථානය පිළිබඳව මූලිකම හෝඩුවාව සමාජයට ගේන්නේ. ඒ නිසා ඒ කතාවත් ඊටම රසවත් කතාවක් වන නිසා එතුමගෙන් අපි පස්සේ ඒ කතාවත් ඔබට ඉදිරිපත් කරන්න කැමතියි. මම කියන්න සූදානම් වෙන්නේ අපි මේ ඉන්නේ සබරගමුවට අයත් එක්තරා විශේෂිත වූ වනාන්තරයක. රාවණ ඉතිහාසයේ ප්‍රබලවම නෑකම් කියන භූමියක් හැටියට ඌව පළාතත් සබරගමුවත් අපට ඊටාම කිට්ටු නෑකම් කියන තැන. ඒ නිසා මේ ස්ථාන වල අදටත් සැඟවී පවතින මහා දැවැන්ත ඉතිහාසයේ ඒ සැඟවුණු ශිෂ්ටාචාරගත කතාව ඔබ වෙත දිගහරින්නයි අපි මේ හැම වෙහෙසක්ම ගන්නෙ. මම ඔබට මතක් කළා සබරගමුව කියලා කියන්නේ ඓතිහාසික ස්ථාන නටබුන් රාශියක් නිදන්ගත කරගනිමින් තබාගෙන සිටින සුරකින්න ප්‍රදේශයක්. ඒ නිසා මේ සබරගමුවට නම හැදිච්ච විදිහත් බොහොම අපූර්වයි. මේ පිළිබඳ මතවාද ගණනාවක් තියෙනවා. අපි දන්නවා හබර කියලා කියන්නේ ආදිවාසීන්ට එහෙමත් නැත්නම් වැද්දන්ටයි. මේ ආදිවාසීන් වැඩි වශයෙන් බහුල වශයෙන් ජනාවාස පිහිටුවාගෙන සිටි ස්ථානයක් විදිහට ප්‍රදේශයක් විදිහට මේක හඳුනාගෙන තිබුණු නිසා හබර ගමුව පසු කාලීනව සබරගමුව වුණා කියලා අදහසක් තියෙනවා. ඊට අමතරව මේ වනාන්තර ආශ්‍රිතව ලොච්චාකය ඊටාම ශීඝ්‍රයෙන් වැවී තිබුණු බවටත් සාක්ෂි වන තරම් තිබෙනවා. අපි දන්නවානේ වෙද මහත්වරු ඖෂධ වට්ටෝරු සඳහා මේ ලොත් සුඹුල් කියන එක බහුලව භාවිත කරනවා. කොහොම වුණත් මේ නිසාත් මේ ප්‍රදේශය ලොත් ශාකයේ බහුලව තිබුණු නිසා ලොත් ශාකයටත් හබර කියලා කියනවා, සබර කියලා කියනවා. මේ ලොත් ශාකයේ හෙවත් සබර වැඩිපුරම තිබුණු ප්‍රදේශයේ හින්දාත් සබරගමුව වුණා කියලාත් එක අදහසක් තියෙනවා. තවත් අදහසක් තමයි ඔබ දන්නවා ජලාශ ආශ්‍රිතව පෙතියන් ඉන්නවා. මේ ප්‍රදේශයේ පෙතියන් මේ ජලාශ ආශ්‍රිතව බහුලව ඉන්න හින්දාත් පෙතියන්ටත් සපර කියලා කියනවා. ඒ නිසා සපරගමුව වුණා කියලාත් එක්තරා මතයක් තියෙනවා. තවත් ඊටම ප්‍රධාන සාධකයක් තියෙනවා, මතවාදයක් තියෙනවා. ඒ තමයි මේ සබරගමුව ප්‍රදේශය ග්‍රීසියත් එක්ක බොහොම ළඟ කිට්ටු සම්බන්ධයක් තියෙන ප්‍රදේශයක්. ග්‍රීසිය වෙළඳුන් බොහෝ කොටම මේ ප්‍රදේශ වලට ඇවිල්ලා තියෙනවා නිල් මැණික් ගෙනියන්න. මේ නිල් මැණික් වලට ග්‍රීක ජාතිකයන් කියලා තියෙන්නේ සාෆි රෝස් කියලා. මෙන්න මේ සාෆි රෝස් කියන නම හින්දා නිල් මැණික් බහුලව තියෙන ප්‍රදේශයක් නිසා සාෆි රෝස් කියන නම පදනම් කරගෙන සබරගමුව වුණා කියලාත් එක්තරා මතයක් තියෙනවා. තවත් මතයක් තියෙනවා ඒ තමයි සරඹගමුව පස්සේ සබරගමුව වුණා කියලා. සරඹයෝ කියලා කියන්නේ සිංහලේ වෙලෙන්දන්ටයි. ඒ නිසා මේ වෙලෙන්දෝ කියලා කියන්නේ විශේෂයෙන්ම මැණික් ආශ්‍රිතව වෙළඳාමේ යෙදිච්ච පිරිස. මේ මැණික් ආශ්‍රිතව වෙළඳාමේ යෙදුණු සරඹයින් වැඩිපුර සිටි ප්‍රදේශයක් නිසා සරඹගමුව පස්සේ සබරගමුව වුණා කියලා කියනවා. කෙසේ වෙතත් සබරගමුව කියලා කියන්නේ විශේෂ ප්‍රදේශයක්. මොන අදහස මොන මතවාදය නිවැරදි වුණත් මේ හැම මතවාදයක්ම නිවැරදි වුණත් ඒකේ තේරුම සබරගමුව බොහොම වටින තැනක් කියන එක. ඒ නිසා මේ වටින තැන තියෙන වටිනාකම කියා නිම කළ නොහැකි තැනක් අද දවසේ අපි හෙළිදරව් කරන්න සූදානම්ෙන් ඉන්නවා. මේ වනාන්තරයේ මැදින් ගිහිල්ලා අපි ඔබට එතෙන්ට ගිහිල්ලා ඒ ස්ථානය පිළිබඳව තොරතුරු කියන්න සූදානම්. මේ ප්‍රදේශ පිළිබඳව ලියවී තිබෙන පැරණි මූලාශ්‍ර ගත්තත් මේ ඉතිහාසය පිළිබඳව ලියවිලා තියෙන පැරණි මූලාශ්‍රයක් තමයි කඩයින් පොත කියලා කියන්නේ. කඩයින් පොතේ පිටපත් දෙකක් තියෙනවා. පළමු පිටපතේ මේ ප්‍රදේශය හඳුන්වන්නේ සපරගමුව කියලා. ඒ වගේම කඩයින් පොතේ දෙවන පිටපතේදී අනෙක් පිටපතේදී මේ ස්ථාන හඳුන්වන්නේ හබරගමුව කියලා. කොහොම වුණත් ලංකා ඉතිහාසයේ අපි පරිහරණය කරන දැනට ජනප්‍රිය මූලාශ්‍ර වලින් මෙන්න මේ කියන කඩයින් පොතේ තමයි මේ ඉතිහාසය පිළිබඳව පළමු වරට ලියවෙන්නේ. එහෙම නැත්නම් රන්පත්තිරුවල, රෙදිපත්තිරුවල, පුස්කොළ පොත්වල මේ ප්‍රදේශ පිළිබඳ ඉතිහාසය මැනවින් සනිටුහන් වෙලා තියෙනවා. ඒවත් අපි ඉස්සරහට පෙන්වන්න සූදානම්.
කෙසේ වෙතත් දැන් මේ කඩයින් පොතට අමතරව ලංකා වීදිය කියන පැරණි මූලාශ්‍රය තුල මේ ප්‍රදේශය හඳුන්වනවා සබගම් දනව්ව කියලා. ඒ වගේම ඔබත් දන්නවා මහාවංශයේ සපරේ රට්ටේ කියලා කියන්නේ මේ සබරගම් ප්‍රදේශයට. සබරගම රටට. ඒ නිසා මේ රට කිව්වයි කියලාත් අපි ඔබට පැහැදිලි කරන්න සූදානම්. ඒ නිසා අපි මේ යන්න නියමිතව ඉන්නේ මගේ පසුපසින් පෙනෙන්නේ අපි ඇතුළු වෙන්න අපි ප්‍රවිෂ්ඨ වෙන්න සූදානම් වෙන මාර්ගය. ඔබට එකවර හිතෙන්න පුළුවන් අන්න තවත් ගල් ගුහාවක් හොයාගෙන රාවණා කියන හදනවා කියලා. මේ තියෙන්නේ අපි අහඹු ලෙස හොයාගත්තු ස්ථානයක්. ඒ අහඹු ලෙස කරගත්තු සොයා ගැනීම ගැන අපිට මේක හොයාගත්තු අපේ සුදු අයියා එහෙම නැත්නම් සරත් මහත්තයා ඔබට විස්තර ඉදිරිපත් කරાવી. කොහොම වුණත් අපි ඇතුළට ගිහිල්ලා මේ ගැන කතා කරොත් ඔබට මේ දේවල් පෙන්වමින් බොහොම අපූර්වට මේ ඉතිහාසය විග්‍රහ කරගන්න අපිට පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා දැන්ම කලබල වෙන්න එපා. අපි යන්නේ ඊටාම දුෂ්කර ගමනක්. අති දුෂ්කර ගමනක්. මේක ජීවිතයත් මරණයත් අතර සටනක් කිව්වත් වැරදි වෙන්නේ නැහැ. ඔබට මගේ පසුපසින් පේන්නේ පලා පොළඟෙක්. මේ පලා පොළඟ ඒ වගේම කුණ කටුව සහ තවත් දරුණු ගණේ සතුන් ගණනාවක් ඉන්න තැනකින් තමයි අපිට ප්‍රවිෂ්ඨ වෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. කොහොම නමුත් අපි මේ සියලු අවදානම් සහිත ස්ථාන තරණය කරන්නේ මේ රටේ කොඳුනාරටිය කෙලින් සිටුවීම සඳහා. අපිට නෑ කියන ඉතිහාසය තියෙනවා කියලා පෙන්වීම සඳහායි. අපෙන් හිතාමතා යටපත් කර දෙමු, උදුරා දෙමු අපේම ලේවුරු මේ සත්‍ය කතා ප්‍රවෘත්තිය යලි මේ මහ පොළොවේ දෙපැයින් හිටවන්න, මේ ජාතියේ කොඳුනාරටි කෙලින් හිටවන්න අපිට උවමනා කරනවා. ඒ උවමනාවට පලාපොළගෙක් එච්චර ලොකු නෑ කියලා අපි විශ්වාස කරනවා. අපි මෙතන ඇතුළට ගිහිල්ලා ඊටු විස්තර කතා කරමු. දැන් ඔබට අපි මේ කියන්න සූදානම් වෙන්නේ මේ උමන්ද්වාරය සොයාගත්තු පුද්ගලයා පිළිබඳවයි. ආයිබෝන්. ආයිබෝන්. මේ ඉන්නේ අපි ආදරයට කියන සුදු අයියා. එහෙම නැත්නම් සරත් මහත්තයා. මෙතුමා තමයි මෑත කාලීනව මේ ස්ථානයට යෑම සඳහා නියමිත මේ කියන උමන්ද්වාරය හොයාගන්න කෙනා. අපි මේ කතාව බොහොම රසවත් හින්දා ඒ කතාව ටිකක් අහලම මේ ගමන යන්න සූදානමින් ඉන්නේ. සරත් මහත්තයා කොහොමද මේ ස්ථාන හොයාගත්තේ? අපි මහත්තයා මේකයි මේ අපි ඒ කාලේ මල් කපනවනේ 2002 විතර වගේ කිතුල් මල් කපන්න මේ තා මල්ලිලා දෙන්නෙක් එක උඩා එනවා. ඔව්. ඒ ආපු ගමන් අපේ බල්ලා සතෙක් පස්සේ ඇවිල්ලා ගල් ගුහාවට රිංගුවා. පස්සේ මේ බල්ලා එන්නේ නැහනේ. ඒ ගමන් මේ පොඩ්ඩක් බලන්න ඕනේ කියලා ගලස්සේ ඉන්නවනේ බල්ලා. පොඩ්ඩක්. ඒ කියන්නේ එතෙක් මේ ගුහාව දැකලා තිබුණේ නැහැ. නෑ කවුරුත් දැකලා නැහැ. කැලෑවට වැහිලා තියෙනද? ඔව්. අපි එනකොට ඕක දැනගෙන හිටියේ නැනේ කවුරුම. ඔව්. අපි තමයි මේ දැන් අපිට තමයි හම්බුනේ. ඒ කියන්නේ අපි අර ගල අස්සේ රිංගපුවාන් අපි පොඩ්ඩක් බලන්න ආපු නැතිද ගියා අස්සේ බලන්න. ඔව්. ගිල බැලුම් විශාල ගුහාවන්නේ. අපි ගිනි පෙට්ටිය විතර අපි ගාව තිබුණේ. ගිනි කූරු 10ක් විතර වගේ පත් වෙනකම් අපි ගිහිල්ලා ආයේ අපි කතා වුණා ගිහිල්ලා ඇවිල්ලා බලමු ටොයිට් අරගෙන එවිල කියලා. ටොයිට් අරගෙන ඇවිල්ලා බැලුවා තමයි බැලිලා මේක විශාල ගල් ගියන්නේ. මල් කපන්න කියලා අපේ තාත්තලා කියනවා. අපි තාත්තලා හැම දැනගෙන හිටින්නේ මේ ගල් ගැන. හොඳයි. එතකොට මේ ගල්ගේ හොයාගන්න උදව් කරපු ඒ සතා අද නැහැ. අද නැහැ. හැබැයි ඒ සතාගේ සහෝදරාය අපිත් එක්ක එනවා. මේ වෙද්දිත් අපිත් එක්ක මේ ගුහාවේ තරණය කරන්න අපිට මඟ පෙන්වන්න එනවා. උන්ගේ කතා බහත් ඔබට මේ ඇස්සේ ඇහෙනවත් ඇති සමහර වෙලාවට. හොඳයි. දැන් මේ පලාපොළඟකුත් ඉන්නවා. ඔව්. ඔව්. දැන් ඔබතුමා කිව්වා මේ සත්තු ගණනාවක් මේක ඇතුළේ ඉන්නවා කියලා. තව ඉන්නවා මහත්තයා. ඔව්. මොන වගේ සත්තුද ඉන්නේ? ඔය කුණු කටුව මේ වවුලෝ අල්ලන්න තමයි ඉන්නේ. වවුල් ඉන්නවා ඇති තරම්. අපි බලමු දැන් අස්සට ගිහිල්ලා පොඩ්ඩක්. ඒ නිසා ඔබට තේරෙනවා ඇති මේ ගමන හිතන තරම් පහසු එකක් නෙවෙයි කියලා. පරිස්සමෙන් යන්න ඕනේ උඩ ගල් අල්ලන්න ඇතුව. පරිස්සමෙන් බලාගෙනම යන්න ඕනේ ගල. උඩ ගල් අල්ලද්දි කුණ කටුව ඉන්න පුළුවන්. ඉන්නවා. කුණු කටුව ඉන්නවා. පතුරු ගැලවිලා තියෙන්නේ වැටෙන්නත් පුළුවන් ගල් පතුරු. ඒ නිසා කමෙන්ට් කරද්දි පරිස්සමෙන් කමෙන්ට් කරන්න. අපි යන්නේ බොහොම දුෂ්කර ගමනක් හින්දා. හොඳයි. අපි එහෙනම් ගිහිල්ලා බලමු. අපි ගිහිල්ලා ඔබට ඊතුරු විස්තර ඉතිහාස කාරණා ඇතුළේදී කියන්න සූදානම්. අපි මුලින් කතා කරපු උමන්ද්වාරෙන්
අඩි 20ක් විතර පහළට බැහැලා ඉන්නේ. මෙතනින් බොහොම අපහසුයෙන් රිංගල ගියාම එතන ඉහළ තියෙන මහ විශාල ශාලාවක්. මේක ප්‍රධාන ප්‍රවිෂ්ඨය නොවන නිසා තමයි අපි මෙහෙම රිංගල යා යුතු වෙන්නේ. ඒ නිසා මේවා මම හිතන්නේ මීට පෙර වැහිලා තිබුණු කොටස් මේ පස් සෝදන් යාම නිසා තමයි අද වෙදි මතුවලා තියෙන්නේ. කොහොම නමුත් අපි මෙතනින් ඇතුළට ගිහිල්ලා ඔබට මේකේ ඉතිහාස කතාව දිගහරින්න සූදානම්ින් ඉන්නවා.